ආයිබෝවන් හැමෝටම ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එක තව කෙනෙක් ඉල්ලනවා නම් එයාට YouTube application එකට TikTok එකට යන්න ඕනේ කියලා ෆෝන් එක ඉල්ලලා ඔයා නැති අතරේ වෙන application පාවිච්චි කරන්න එයා හදනවා නම් එහෙම වෙන්නේ නැති වෙන්න කොහොමද හදන්නේ? ඔයාගේ privacy එක ආරක්ෂා කරගන්න හෝ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ data වගේ දේවල් ඉතුරු කරගන්න කොහොමද? හරිම ලේසියෙන් මේ දේ කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. වීඩියෝ එකට යන්න කලින් තවමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න මතක කරන්නත් එපා. එහා පැත්තේ ඔයාලා එකටම යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ තියෙන setting application එකට. මම මේ විදිහට setting application එකට යනවා. setting එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාගේ ෆෝන් එකේ setting බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට පහළට යද්දී ඔයාගේ ෆෝන් එකේ තියෙනවා security කියලා තැනක්. අන්න එතනට යන්න security කියන තැනට ගියාට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි එන්නේ. ඉතින් මෙතෙන්දි බලා ගන්න පුළුවන් kid space කියලා තැනක් තියෙනවා. මෙන්න මේක. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේ විදිහට නැතුව ඇති. ඔයාගේ ෆෝන් එකේ ඇති pin window වගේ දෙයක් ඇති. ඉතින් අන්න එතනට ඔයාලා යන්න. එතනට ගියාට පස්සේ මෙන්න මේ වගේ තැනක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මෙතන දෙවෙනියට තියෙනවා allowed access කියලා තියෙනවා. අන්න එතනට ගිහිල්ලා එයාට යන්න ඕනේ කියන application එක උඩ මෙන්න මේ විදිහට tick එක දාන්න තියෙන්නේ. දැන් මම මේ විදිහට YouTube application එකට tick එක දානවා මෙන්න මේ විදිහට. දැම්මට පස්සේ මම මෙතනදී back වෙනවා. එකපාරක් ඔයාලා back වෙන්න. back වුණාට පස්සේ තුන්වෙනියට තියෙනවා turn off mobile network කියලා. ඉතින් මෙතනදී වෙන්නේ එයා YouTube application එකට ගියාට පස්සේ එයාගේ phone එකේ data එයා YouTube application එකට ගියාට පස්සේ mobile network off වෙනවා. ඉතින් එයාට YouTube video බලන්න බෑ. එයාට YouTube video වල download කරපු video තමයි බලන්න පුළුවන් වෙන්නේ මෙතනදී මේ tick එක දාලා තිබ්බොත්. ඉතින් මේ tick එක මම off කරනවා මොකද මගේ video download කරලා නැහැ කිසිම දෙයක්. ඉතින් ඊට පස්සේ මෙතන කරන්න තියෙන්නේ enter kid space කියලා තියෙන තැන මේ විදිහට touch කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි එන්නේ. ඉතින් මෙතනදී එයාට හැකියාවක් නැහැ වෙන application පාවිච්චි කරන්න. එයාට යන්න පුළුවන් වෙන්නේ මේ ඔයාලා කලින් select කරගත්ත application එකට පමණයි. හරි. දැන් මේ විදිහට YouTube application එක මම අතින් select කරගත්ත නිසා එතනට යනවා. එතනට ගියාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් YouTube application එක. ඉතින් ඒ වගේම මෙයාට mobile network off කරන්නවත් navigation bar එක පහළට ගන්නවත් හැකියාවක් නැහැ. වෙන කිසිම application එකක් මෙතෙන්දි පාවිච්චි කරන්න බෑ. මෙතෙන්දී වීඩියෝ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එයා YouTube ගන්න ඕනේ කියපු නිසා YouTube application එකට පමණයි යන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ඉතින් select කරන application එකට විතරක් යන්න පුළුවන් වෙන්න තමයි හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතෙන්දී අයින් වෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන home button එකට touch කරගන්න. touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනක් තියෙනවා. මෙතනට ගිහලා අයින් වෙන්න පුළුවන්. මේ දොරක් වගේ icon එකක් තියෙනවා. අන්න එතනට යන්න. එතනට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන home screen lock එක මෙතනට enter කරන්න වෙනවා. ඉතින් මම මේ විදිහට home screen lock එක enter කරගත්තට පස්සේ මේ විදිහට මගේ ෆෝන් එක තිබ්බ විදිහටම ආයෙ බලා ගන්න පුළුවන්. ඉතින් ආයෙ සියලුම application මෙතනදී පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ආයෙ setting වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම යනවා security කියන තැනට. එතනට ගිහිල්ලා kid space කියන තැනට යනවා. එතෙන්ට ගියාට පස්සේ මට මෙතනදී තවත් application දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කැමති තරම් application මෙතනදී දාගන්න පුළුවන්. ඔයාගේ security එක ආරක්ෂා කරගන්න මේක මේ ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක හොඳයිද? ඒ දේ පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න අමතක කරන්නත් එපා. මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්නත් එපා. අපේ channel එකට ඔයාලා තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. එහා පැත්තෙන් එන bell icon එකත් ඕල් ලෙස දාගත්තොත් දාන වීඩියෝ වල notification එතනින් ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා.